දවසක් වේවා මගේ යාළු හැම දිනකටම උමා ක්‍රියේෂන් YouTube channel එක වෙත ඔයාලා සාදරයෙන් පිළිඅර ගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්නේ ජපන් කෑමක් සාදන ආකාරය. අපි සාමාන්‍යයෙන් ගෙදරදී පහසුවෙන්ම සොයාගත හැකි ජපන් ක්‍රමයට සාදා ගන්න පුළුවන් ගෝයා චම්පුරු. අපි ලංකාවේ භාෂාවෙන් කියනවා නම් ඒකට කියන්නේ කරවිල සම්බල් කියලා. නමුත් කරවිල සම්බල් සමග ගෝයා චම්පුරු එක සසඳනකොට බෙහෙවින්ම එකට එකක් වෙනස්. අපි එහෙනම් වැඩි කතා විස්තර නැතුව යමු වීඩියෝ එකට. යාළුවෝ එහෙනම් අපි බලමු ගෝයා චම්පුරු එක හදන්න අපට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය මොනවද කියලා. නැවුම් කරවිල ගෙඩියක්, බිත්තර 3ක්, හීනියට කපාගත් මස් ස්වල්පයක්. ඔයාලට සුපර් මාකට් එකට ගියාට පස්සේ මේ වගේ තීරු කපාගත් මස් අරගන්න පුළුවන්. ඊට පස්සේ ජපන් කෑමක් තමයි මේ ටෝෆු කියන එක. සාමාන්‍යයෙන් ලංකාවේ පොඩ්ඩක් හොයාගන්න අමාරුයි. ඔයාලට ඒ වෙනුවට චීස් වගේ දෙයක් භාවිත කරන්න පුළුවන්. ඊට පස්සේ සෝයා සෝස් එක තියෙනවා. ඊට අමතරව ඔයාලට කෑම එක පොඩ්ඩක් සැරට හදා ගන්න ඕන නම් වේලාගත් මිරිස් තියෙනවා. මිරිස් කෑලි මිරිස්, ගම් මිරිස්, ලුණු ස්වල්පයක්. එහෙමනම් අපි වැඩේ පටන් අරගමු. පළමුවෙන්ම කරන්න තියෙන්නේ මේ අපි කරවිල ගෙඩිය දෙපැත්තෙන් කපලා අයින් කරලා එය හරි මැදින් පලනවා. හරි මැදින් පල්ලා අපි මේ මැද තියෙන ඒ ඇට ටික අයින් කරගන්න ඕනේ. මේ තියෙන්නේ අපි කරවිල ගෙඩිය දෙකට මැදින් පළලා මදේ ඉවත් කරගත් පසුව ඉන්පසුව අපි මේ කරවිල පළු දෙක හීනියට කපා ගන්න ඕනේ. ගොඩක් මහතට කපන්න යන්න එපා. පුළුවන් තරම් හීනියට කපන්න. ඉන්පසුව තියෙන්නේ අපි මේ හීනියට කපා තියෙන මස් එක අරගෙන එය සාමාන්‍යයෙන් පොඩි සයිස් එකට කපා ගන්නවා. මේ තියෙන්නේ කපාගත් මස්. අපි ඉන්පසුව කපා ගන්න යන්නේ ටෝෆු කියන එක. ඒක හරි මැදි දෙපැත්තට කපනවා. මේක හරිම සොෆ්ට්.
ඔයාලට tofu වෙනුවට cheese වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉන්පසුව අපි බිත්තර තුනට ලුණු ස්වල්පයක් එකතු කරලා ඒ හොඳට බීට් කරගන්නවා. එහෙමනම් අපි ගෝයා චම්පර් එක හදමු. අපි ඉස්සෙල්ලම කරන්නේ පොල් තෙල් ස්වල්පයක් දාගන්නවා. ඉන්පසු එය මොහොතක් රත් වෙනකන් තියන්න ඕනේ. ඒ තෙල් ටික රත් වෙගෙන එනකොට අපි ඉස්සෙල්ලා කපාගත් මස් ස්වල්පය දාගන්න ඕනේ. දාලා පොඩ්ඩක් ඒ තෙලෙන් බැද ගන්න ඕනේ. ස්වල්පය කැන්ඩීගෙන ඉන්නේ. ඒ අතරතුරේ අපි කලින් හීනියට කපාගත් කරවිල ටික ඒකට එක් කර ගන්න ඕනේ. ඒතකොට කරවිල එකයි මේ මස් එකයි අපි දෙකම එකට පොඩ්ඩක් තෙලෙන් බැද ගන්න ඕනේ. මොකද කරවිල එකත් පොඩ්ඩක් තැම්බෙන්න ඕන නිසා. මේ සාමාන්‍යයෙන් අපි විනාඩි 1:00ක් විතර වගේ පොඩ්ඩක් බැද ගන්න ඕනේ. මොකද කරවිල එක පොඩ්ඩක් තැම්බෙන්න ඕන නිසා. යාළුවනේ ඔයාලට පේනවා ඇති දැන් අපි බැදගත්තේ මේ මස් ටිකයි කරවල එකයි ලස්සනට බැදිලා තියෙනවා. අපි මේකට එකතු කරනවා අපි පළමුවෙන්ම ඉස්සෙල්ලා කපාගත් tofu ටික. මේ tofu ටිකත් ඒකට එකතු කරලා අපි ඊට පස්සේ දානවා අපි රස අනුව ලුණු ස්වල්පයක් ගම්මිරිස් කුඩු ස්වල්පයක් වේලාගත් මිරිස් කුඩු ස්වල්පයක් මේ එකතු කරලා සාමාන්‍යයෙන් තප්පර 30ක් විතර වගේ හොඳට අනා ගන්න ඕනේ. අනාගෙන ඉවරලා ඔයාලගේ ලිපේ ගින්දර පොඩ්ඩක් අඩු කරගන්න. සාමාන්‍ය මඩ ගින්නේ තියාගන්න. ඊට පස්සේ අපි මේකට එකතු කරන්න හදන්නේ
බිත්තර එක. අපි බිත්තර 3ක් මේකට එකතු කරගන්නවා. ඔයාලා කැමති නම් බිත්තර දෙකක් ඊට වැඩි වුණත් ඔයාලට එකතු කරගන්න පුළුවන්. මේ බිත්තර එක සාමාන්‍යයෙන් අපි එක දැම්මට පස්සේ පොඩ්ඩක් බිත්තර එක තැම්බෙන්න තියන්න ඕනේ. ඔයාලට තව තප්පර 20කින් 30කින් විතර වගේ ඔයාලට බලා ගන්න පුළුවන් බිත්තර එක කොහොමද තියෙන්නේ කියලා. හරි. ඉන්පසු අපි හිමින්ට මේක කඩා ගන්න ඕනේ. ඔයාලට දැන් පේන වෙති බිත්තර එක මේ වෙලා තියෙනවා. ඉන්පසුව අපි මේකට සෝයා මේ සැහැන්දක් විතර අපි පාවිච්චි කරනවා. හරි යාළුවනේ, අපි දැන් ගෝයා චම්පර් එක හදලා ඉවරයි. අපි එහෙනම් මේ කෑමට පිළිගන්වන්න යන්නේ. යහළුවනේ, මම ඔයාලට කියපු විදිහටම ජපන් කෑම ගෝයා චම්පුර එක හදලා ඉවරයි. මම නැවතත් ඔයාලට පොරොන්දු වෙනවා අලුතින්ම ජපන් රෙසිපි එකක් අරගෙන ඔයාලා ළඟට ඉක්මනින්ම එනවා කියලා. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරගන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක click කරගන්න. එහෙම වුණාට පස්සේ ඔයාලට මම අලුතෙන්ම දාන ජපන් කෑමක රෙසිපි එක notification එකක් හැටියට ඔයාලගේ ළඟට ඉක්මනින්ම ගෙන්නව ගන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ඔයාලා නරඹුවට බොහොමත්ම ස්තුතියි කියන ගමන් මම ඔයාලට නැවතත් අලුතෙන්ම රෙසිපි එකක් අරගෙන ඔයාලගේ ළඟට ඉක්මනින්ම එන පොරොන්දුව මත මම දැනට සමුගන්නවා. ඔයාලා හැමදෙනාටම බුදු සරණයි. සයෝනාරා.